Hi everyone. වෙනත වගේම ඔයාලා හැමෝම ගොඩාක් ආදරෙන් එකතු කරගන්නවා Daisy Modules YouTube channel එකත් එක්ක. ඉතින් 2023 අවුරුද්දේ අන්තිම නිවාඩු දවස තමයි අපි අද ගත කරන්නේ. ඉතින් 2024 අලුත් අවුරුද්ද ළඟම එන නිසා අද නිවාඩු දවසේ හස්බන්ඩ්ුයි මමයි හිතාගත්තා අපේ apartment එක පොඩ්ඩක් clean කරත් හොඳයි කියලා. ඉතින් මගෙන් ගොඩාක් යාළුවෝ ඉල්ලලා තිබ්බා room tour එකක් ගේන්න, home tour එකක් ගේන්න කියලා. ඒනට ඇත්තටම මට vlogs කරගන්න බැරි වුණා. ඔන්න ඉතින් ඒ වුණාට අද දවස් අපි වෙන් කරගෙන තියෙනවා අපේ apartment එකේ living area එකයි kitchen area එකයි clean කරගන්න. ඉතින් ඔයාලට අපිත් එක්ක එකතු වෙලා ඉඳලා බලා ගන්න පුළුවන් apartment එක කොහොමද? එතකොට මම apartment එක clean කරන්න පාවිච්චි කරන පුංචි tips මොනවද කියලා. Maldives වල අපි ඉන්න apartment එක තියෙන්නේ මුහුදට ගොඩාක් කිට්ටුවෙන්. ඉතින් ඒක නිසාම මුහුදු හුලං වැදිලා ජනල් පියන් නිතරම ටිකක් කළු වෙනවා. මම ඒ නිසාම hard cleaning වලට ගැලපෙන surface clean එකකින් නිතරම මේ ජනල් පියන් clean කරගන්නවා. ඉතින් ඒ වගේම TV stand, coffee tables, ඒ වගේම dining table වගේ හැම දෙයක්ම surface clean එකක් දාලා අපිට ලස්සනට clean කරගන්න පුළුවන්. ඉතින් හැම දවසකම ගෙදර ගෘහ භාණ්ඩ පිරිසිදුවට පිළිවෙලට තියන එක කොයිතරම් මානසික සුවයක්ද කියලා ඔයාලා හැමෝම අත්දැකීමෙන් දන්නව ඇතිනේ. ඉතින් මේ කාලේ මට වැඩ කරන්න ටිකක් අමාරු වුණත් ගෙදර ලස්සනට පිළිවෙලට තියාගන්න එක ගැන මම ගොඩාක් උනන්දු වෙනවා. හැමදාම වගේ හස්බන්ඩ් මගේ හැම දෙයකදීම ගොඩාක් උදව් කරනවා. ඉතින් ඒ වගේම තමයි අපේ පුංචි පුතත් එයාගේ ස්ටේෂනරි, ඇඳුම්, ෂූස් වගේ දේවල් දැම්ම ඉඳන්ම හරිම පිළිවෙලට තියාගන්න පුරුදු වෙලා ඉන්නවා. ඉතින් ඒ ගැනත් අපි දෙන්නට ගොඩාක් සතුටුයි. මම වෙලාවක එයාගේ රූම් එක කොහොමද කියලා ඔයාලට පෙන්නන්නම්. මේ පුංචි රෝස් බන්ච් එක මම අලුත් අවුරුද්දට ටේබල් එකට ගත්තේ. මම පුරුද්දක් විදිහට මාස කීපයකට සැරයක් මේ වගේ පුංචි අලුත් ෆ්ලවර් බන්චස් කීපයක් ගෙදරට ගන්නවා. ඉතින් ඒක මුදල් නාස්තියක් කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. ඒත් ඒක නිසා ගෙදර නිතරම අලුත් වෙලා ලස්සනට දකින්න එක නිසා අපිට ඇතිවෙන මානසික සුවය ඒ පුංචි මුදලට වඩා ගොඩාක් වටිනවා. ඉතින් අපි හැමෝම ගෙවන කාර්යබහුල ජීවන රටාවත් එක්ක අපේ මානසික සුවය වෙනුවෙන් කරන පුංචි ආයෝජනයක් අපිව ලෙඩ ගොඩකින් ආරක්ෂා කරනවා කියලයි මට නම් හිතෙන්නේ. ඉතින් මගේ බබයි හස්බන්ඩ්ුයි හවසට ගෙදරට එද්දි පුංචි වෙනස්කම් එක්ක ලස්සන වෙලා තියෙන ගෙදර දැක්කහම එයාලගේ මූණේ ඇඳෙන පුංචි හිනාව දකින්න මම නම් හරිම ආසයි. වෙනම පැන්ට්‍රි එකක් නෙමෙයි තියෙන්නේ. ඉතින් ඒ නිසා මම හැමදාම මේ පැන්ට්‍රි එක නම් හොඳටම ක්ලීන් කරලා තියාගන්නේ. ඩේලි ක්ලීන් කරනවා. ඒ වුණාට ඉතින් අද මේ බොටල්ස් ටික මම ඔක්කොම වොෂ් කරලා ටිකක් වැඩියෙන් ක්ලීන් කරා. දැන් මේ සර්ෆස් ක්ලීන් එක දාලා පොඩ්ඩක් මේ පැන්ට්‍රි টොප් එක ක්ලීන් කරගන්න තමයි හදන්නේ.
මේ ඔයාලට පේන්නේ අපේ ලිවින් ඒරියා එකේ තියෙන පුංචි බැල්කනි එක. මෙතනට ටිකක් දුරින් ලස්සනට මුහුද පේනවා. ඒ වගේම අපි ඉන්නේ 8 වෙනි තට්ටුවේ නිසා තදට උලන් හමනවා. ඉතින් හවසට මෙතනට වෙලා මුහුද දිහා බලාගෙන ටී එකක් බිබී චැට් එකක් දාන එක අපි තුන්දෙනා නිතරම වගේ කරන දෙයක්. මම අද උදේට ටිකක් ඉක්මනින් බ්‍රෙක්ෆාස්ට් එක හදාගත්තා. අපි අද දවසේ ක්ලීන් කරලා පොඩි බඩු ටිකක් ගන්න එළියට යන්න හිතාගෙන ඉන්නේ. ඉතින් බ්‍රෙක්ෆාස්ට් එක ඒක නිසා ඉක්මනින්ම හදාගත්තා. ඉතින් මේ විදිහට බටර් ගාලා චීස් ස්ලයිසස් දාලා එග් එකත් එක්කම ටෝස්ට් කරලා හදන සෑන්ඩ්විච් එක කන්න අපේ පුතා ගොඩක් කැමතියි. ඉතින් අද මම ටට්ටක් ගාලා බ්‍රෙක්ෆාස්ට් එකට ෆෘට්ස් ටිකකුත් රෙඩි කරගත්තා. ඉක්මනින්ම කාලා වැඩ ටික කරගන්න හිතාගෙන. මම මගේ පොඩි ස්පයිසස් බොටල් සෙට් එක කුක එක ළඟම තියාගෙන ඉන්නේ. ඒක මට උයද්දි හරිම පහසුවක් වෙන ඉඳා. ඉතින් දැන් මම මේ ලස්සනට පිළිවෙලට මගේ අත්දකින්ම කෑම බීම හැදුවට, ගෙවල් අස්පස් කළාට, මැරි කරන්න කලින් අම්මලත් එක්ක ගත කරපු කාලේ මම හරිම අඩුවෙන් තමයි කුස්සියට ගියේ. විශේෂ දවසක විතරයි උයන්න උදව් වෙන්නත් ගියේ. ඉතින් එහෙම නැත්නම් කේක්, පුඩින් හදන වැඩ වගේ දේවල් තමයි මම ආසාවෙන් කළේ. ඒත් ඉතින් Tamanටම කියලා ආදරණීය කැදැල්ලකට ගියාට පස්සේ බිරිඳක් විදිහට වගේම අම්මා කෙනෙක් විදිහට මේ හැමදේම කරන්න හරිම කැමැත්තක් ආසාවක් අපේ හිතට එනවා. ඉතින් එතකොට තමයි අපිට මතක් වෙන්නේ අම්මගේ ආදරයේ සෙනෙහස වටේට නේද මුළු පවුලෙම සතුට රැඳිලා තිබුණේ කියන එක.
ඉතින් අද ලන්ච් එක මට හදන්න උවමනාවක් නැහැ. මොකද මෙහි ඉන්න අපේ යාළුවෝ දෙන්නේ අද මට ලන්ච් එක අරගෙන එනවා කියලා කලින්ම කියලා තිබුණා. ඉතින් මේ ප්‍රෙග්නන්සි පීරියඩ් එක පුරාවටම මම මෝල්ඩිව්ස් වල හිටියට මොකද ඇත්තටම මට දැනුනේ ලංකාවේ ගමක ඉන්නවා වගේ තමයි. හැම නිවාඩු දවසකම වගේ මට රසම රස කෑම ගොඩාක් හරිම ආදරෙන් හදාගෙන එනවා අපේ යාළුවෝ හැමෝම වගේ. ඉතින් එයාලා හැමෝටම මේ වෙලාවේ ගොඩාක් ස්තුතියි, ගොඩාක් පිං කියලා කියන්නම ඕනේ. ඉතින් මේක 2023 අවුරුද්දේ අවසාන vlog එක. 2024 අවුරුද්ද ඔයාලා හැමෝගෙම ඉලක්කවලට යන්න ශක්තිය, ධෛර්යය ලැබෙන ජීවිතේට නැවුම් බලාපොරොත්තු එකතු වෙන ලස්සන කාලයක් වෙන්න කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් 2024 අලුත් අවුරුද්දේදී අපි ආයෙත් මුණ ගැහෙමු.